ආයුබෝවන් ඔයාලට. අද මම ඔයාලට ගෙනාවේ අමුද්‍රව්‍ය 3කින් හදන බිස්කට් පුඩින් එකක්. මේ බිස්කට් පුඩින් එක හදන්න හරිම ලේසි. විනාඩි 10න් ඔයාලට හදා ගන්න පුළුවන්. මේ පුඩින් එක හදන්න අපිට අයිසින් සීනි, බටර් මාගරින්, චොක්ලට්, කොකෝ පවුඩර්, ක්‍රීම් ඒව මොනවත්ම ඕන වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් බලමු හදන්නේ කොහොමද කියලා. වැදගත්ම දෙයක් තමයි මේ පුඩින් එක ඔයාලා ෆ්‍රිජ් එකේ ෆ්‍රීසර් එකේ දාලා තියලා ඊට පස්සේ සාමාන්‍ය කොටසට මාරු කරන්න ඕනේ. පිළිගන්වන්න කලින් විනාඩි 5ක් එළියේ තියලා ඊට පස්සේ පිළිගන්වන්න ඕනේ. නැත්නම් හයිය වැඩි වෙන්න පුළුවන්. මෙතන තියෙනවා බිස්කට්. මම ගත්ත මාරි බිස්කට් ග්‍රෑම් 75 පැකට් 3ක්, චොක්ලට් බිස්කට් 10ක කුඩුත් ගත්තා. ඔයාලට චොක්ලට් බිස්කට් වෙනුවට මාරි බිස්කට්ම ගන්නත් පුළුවන්. චොක්ලට් අයිස්ක්‍රීම් මිලිලීටර් 750ක් විතර. එලකිරි හෝ පිටිකිරි කෝප්ප එකයි. ඔයාලා කැමති නම් කෝපි කුඩු තේ හැන්දක් කිරිවලට කවලම් කරන්න. ඒත් ඒක අත්‍යවශ්‍ය නැහැ. මම ගත්තේ අඟල් 8යි 8 ප්‍රමාණයේ බේකින් ට්‍රේ එකක්. දැන් මුලින්ම අයිස්ක්‍රීම් ටිකට චොක්ලට් බිස්කට් කුඩු ටික දාලා හොඳට කවලම් කරන්න. මෙන්න මේ වගේ ක්‍රීම් එකක් වගේ එන්න ඕන. දැන් මාරි බිස්කට් ටික කිරිවල පොඟවලා මෙන්න මේ විදිහට අතුර ගන්න. දැන් ක්‍රීම් වලින් ටිකක් උඩින් දාන්න. ආයෙත් බිස්කට් තට්ටුවක්. ආයෙත් ක්‍රීම් තට්ටුවක්. දැන් ආයෙත් බිස්කට් ටිකක් අතුර ගන්න. බිස්කට් හොඳට පෙඟෙන්න ඕන. පෙඟිලා නැත්නම් හයිය වෙන්න පුළුවන්. දැන් ආයෙත් ක්‍රීම් තට්ටුවක්. දැන් ඔයාලා කැමති විදියට උඩින් සරස ගන්න. මම මාරි බිස්කට් ටිකක්ම මේ විදියට කෑලි වලට කඩලා උඩින් දානවා. ඔයාලට පුළුවන් නට්ස් වර්ග, වියලි, පළතුරු වර්ග දාලා මේක ලස්සනට සරස ගන්න. චොක්ලට් ගන්නත් පුළුවන්. දැන් ඔයාලා මේ පුඩින් එක හොඳට සෙට් වෙන්න ෆ්‍රීසර් එකේ පැය 5ක්වත් දාන්න. රැයක්ම දානවා නම් ගොඩක්ම හොඳයි. හොඳටම සෙට් වුණාට පස්සේ ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසට මාරු කරන්න. පිළිගන්වන්න කලිනුත් විනාඩි 5ක් විතර එළියේ තියලා ඊට පස්සේ පිළිගන්වන්න. ඔයාලට මේක හදාගන්න හරිම ලේසි. විනාඩි 10ක්වත් ගත වෙන්නේ නැහැ. ඉතින් හරිම රස වෙනස්ම විදියක පුඩින් එකක්. ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.